කාර්මික ශිල්පීන් සුලදනාම සුබ දවසක් ආයුබෝවන් කියලා පිළිගන්න අතර අද වීඩියෝ එකෙන් පොඩි හැඳින්වීමක් කරන්න හිතුණා මයික්‍රෝවේව් oven එකක් වැඩ කරන්නේ කොහොමද කියලා පොඩි අවබෝධයක් දෙන්න. ඉතින් වැඩි විස්තර කතා නැතුව අපි යමු මයික්‍රෝවේව් oven එකක් කියන්නේ මොකක්ද මේකේ ක්‍රියාවලිය සරලවම අද මේ වීඩියෝ එකෙන් ඉගෙන ගමු. ඔයාලා සාමාන්‍ය විදුලි උදුන් දැකලා තියෙනවා. ඒක ඇතුලේ කොයිල් එකක් එහෙම නැත්නම් හීටර් එකක් බලා ගන්න පුළුවන්. මේ කොයිල් එක විදුලියෙන් රත් වෙනවා. ඒ රස්නෙන් කෑම පිසෙනවා. නමුත් මයික්‍රෝවේව් උදුන තුල එහෙම කොයිල් එකක් පේන්නේ නැහැ. ඉතින් කොහොමද කෑම රත් වෙන්නේ? අන්න ඒක ගැන තමයි අද මේ වීඩියෝ එකෙන් කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ. මයික්‍රෝවේව් තරංග අයත් වන්නේ විද්‍යුත් චුම්බක තරංග වර්ගයට. විද්‍යුත් චුම්බක වර්ණාවලියේ රේඩියෝ තරංග හා අදෝරක්ත තරංග අතර තමයි පිහිටන්නේ. විද්‍යුත් චුම්බක තරංගයක් හින්දා මයික්‍රෝවේව් තරංගවල විද්‍යුත් හා චුම්බක ගුණ දකින්න පුළුවන්. මයික්‍රෝවේව් තරංග වලින් ආහාර රත් කරනවා කියලා හොයාගන්නේ අහම්බෙන්. මයික්‍රෝවේව් සම්බන්ධව පරීක්ෂණයක් කරමින් සිටි පර්සි ස්පෙන්සර් කියන පුද්ගලයා සාක්කුවේ තිබ්බ රස කැවිලි එක්වරම දිය වෙලා කියලා එයාට තේරෙලා තියෙනවා. ඉතින් මේ ගැන හේතු හොයාගෙන යනකොට තමයි ලෝකයට මයික්‍රෝවේව් oven එක දායාද වෙලා තියෙන්නේ. ජල අණුවක් හැදිලා තියෙන්නේ හයිඩ්‍රජන් පරමාණු දෙකක් හා එක ඔක්සිජන් පරමාණුවක් බන්ධනගත වීමෙන් කියලා ඔයාලා ගොඩක් දෙනෙක් දන්නවා. හයිඩ්‍රජන් හා ඔක්සිජන් අතර විද්‍යුත් ඍණතාව වෙනස් නිසා ජල අණුව ද්‍රවණය වෙලා තියෙනවා. ඉතින් ඒ කියන්නේ ඔක්සිජන් පැත්ත සාපේක්ෂව ඍණ ලෙසත් හයිඩ්‍රජන් පැත්ත සාපේක්ෂව ධන ලෙසත් ආරෝපණය වෙලා තියෙනවා. මෙන්න මේ ද්‍රවණය වීම වැදගත් මයික්‍රෝවේව් උදුනේ ආහාර පිසීමේදී. මයික්‍රෝවේව් oven එක තුල තියෙනවා magnetron කියලා උපකරණයක්. මේ උපකරණය මගින් මයික්‍රෝවේව් තරංග සංකේතයෙන් යුතු විද්‍යුත් චුම්බක තරංග නිෂ්පාදනයීමක් සිද්ධ වෙනවා. ඉතින් මෙසේ නිපදවන ලබන තරංග උදුනේ කුටියට පැමිණෙනවා. සෑම ආහාරයකම වගේ ජලය සුළුින් හෝ ප්‍රතිශතයක් අන්තර්ගත වෙලා තියෙනවා. ඉතින් ජල අණු ද්‍රවීය නිසා විද්‍යුත් චුම්බක තරංගවල විද්‍යුත් ශ්‍රේෂ්ඨය වෙනස් වීමත් සමග ධන ඍණ වෙනස් වන නිසා ජල අණුව හැරීමකට පටන් ගන්නවා. ඒ කියන්නේ පැත්තෙන් පැත්තට හැරෙන්න පටන් ගන්නවා. තප්පරයක් තුල ඉතා වේගෙන් විද්‍යුත් ශේෂ්ත්‍රය වෙනස් වීමත් හින්දා වේගයෙන් ජල අණු දඟලන පටන් ගන්නවා. ඉතින් උෂ්ණත්වය වැඩි වෙන්න ජලාංශු දඟලන ප්‍රමාණය වැඩි. ඒ කියන්නේ එහා මෙහා යන ප්‍රමාණය වැඩි. ඒ නිසා තාපයක් හට ගන්නවා. මේ තාපයෙන් ආහාර රත් වෙලා පිසීම සිද්ධ වෙනවා. ජලයට අමතරව මේද සංඝටකවලත් මේ දෙයම සිද්ධ වෙනවා. ලාභදායීව සහ ඉතා ඉක්මනින් මේ නිසා අපිට කෑම පිස ගැනීමට හැකියාව තියෙනවා. ඉතින් ගොඩක් දෙනෙක් වැරදි මතයක ඉන්නවා මයික්‍රෝවේව් උදුනේ ආහාර පිසුවා කියලා විශේෂ ගුණහානියක් වෙන්නේ නැහැ. ඉතින් මේක ගොඩක් දෙනෙක් වැරදිට තේරුම් අරන් තියෙනවා. ඒ කියන්නේ පිළිකාකාරකයක් වෙනවා නැත්නම් ඇඟට හොඳ නැහැ. ඉතින් කෑම තැඹුවත් තෙලෙන් බැද්දත් තෙල් දැම්මත් මොන විදිහෙන් කෑම පිසීම සිද්ධ කරත් ආහාරයේ පෝෂණය යම්තාක් දුරට අඩු වෙනවා. හැබැයි ඒත් මයික්‍රෝවේව් oven එකෙන් පිසීම මගින් සැලකිය යුතු තරම් ආහාරයේ ගුණයන්ට හානියක් වෙනවා කියලා හොයාගෙන නැහැ. ඉතින් ඔන්න ওই විදිහට තමයි මයික්‍රෝවේව් oven එකෙන් කෑම පිස ගැනීම සිද්ධ කරන්නේ. ඉතින් මම හිතනවා මේක කෙටියෙන්ම ඔයාලට ඉදිරිපත් කරේ ඔයාලට අවබෝධයක් ගන්න පුළුවන් හින්දා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක පිළිබඳ අවබෝධයක් ආවා කියලා. මේ වගේ වීඩියෝස් බලන්න කැමති නම් අපේ channel එක subscribe කරලා එකතු වෙන්න කියලා පුංචි ඉල්ලීමක් කරනවා. ඊළඟ වීඩියෝ එක හම්බ වෙනතුරු ඔයාලා සියලු දෙනාටම සුබ දවසක්.